3,25,000ක වැටුපකට ඩෙලිවරි බයික් රයිඩර් කෙනෙක් විදියට ඩුබායි රාජ්‍යයේ අවුරුදු 2ක් වැඩ කරලා ලක්ෂ 8කට වඩා වැඩි වැටුපකට යුරෝපයේ බයික් රයිඩර් රැකියාවකට මෝල්ටා යමුද? ඩුබායි බයික් රයිඩර් රැකියා සඳහා මහා සම්මුඛ පරීක්ෂණය මාර්තු 22 සහ 23 ගල්ෆ් ගේට් අප ආයතනයේදී පැවැත්වෙනවා. ශ්‍රී ලංකාවේ ප්‍රථම වතාවට ඔයාව ඉන්ටර්විව් කරන්නේ ඩුබායි රැකියාවට යන සමාගමේම නිලධාරීන් විසින්මයි. ඒ කියන්නේ ජොබ් ඔෆර් ලෙටර් එක ඔයාට එදාටම ගන්න පුළුවන්. බයික් රයිඩර් කෙනෙක් විදියට 3,25,000ක ඉහළ වැටුපක් ගන්න තියෙන මේ වටිනා අවස්ථාව නම් මග හැර ගන්න එපා. ඔයාට බයික් පදින්න පුළුවන් නම්, ඔයා වයස අවුරුදු 21ත් 37ත් අතර පිරිමි කෙනෙක් නම් දැන්ම අපිට කතා කරන්න. 077 1 355 355. ලංකාවේ අඩුම මුදලට 3,25,000ක වැටුපක් ගන්න ඩුබායි යන ඔයාට 100%ක බැංකු ණය පහසුකම් ලබා ගන්නත් පුළුවන් නිසා ඔයාට කිසිම මුදල් ප්‍රශ්නයක් ඇති වෙන්නෙත් නෑ. දවස් 3න් වීසා එකත් අරගෙනම දවස් 10ක් වගේ ඉතා කෙටි කාලයකින් රැකියා වීසා බලපත්‍රයෙන්ම ඩුබායි යන්න ඔයත් එන්න. දැනටමත් විශාල ඇමතුම් ප්‍රමාණයක් අපට ලැබෙන නිසා ගල්ෆ් ගේට් අපේ 077 1 355 355 දුරකථන අංකයෙන් ඔබට අපව සම්බන්ධ කරගන්න නොහැකි නම් කුරුණෑගල දඹුල්ල පාරේ මහජන බැංකුව අසල තියෙන ගල්ෆ් ගේට් අප ආයතනයට පැමිණ සම්මුඛ පරීක්ෂණයට කලින් ලියාපදිංචි වෙන්න.